මං දිනේෂ් මෝටර්ස් එකෙන් කොට්ටුන්න පාරේ මේ ඩිස්කවරි 100 එකක් ගැලෙව්වා. හෙඩ් එක වෑල් කම්ප්‍රෙසර් නැතුව ගැලෙව්වන් පස්සේ මේ බලන්න තියෙන ඒවා ඇතුලේ. මේ කුණු. කුණු කියන්නේ එයා ෆිල්ටරේ සුද්ධ දිරලා එහෙමම පැදලා කුඩු ගිහිල්ලා ඇතුලට. මේක ඇතුලේ තියෙන තනිකර තියෙන්නේ එයා ෆිල්ටර් කෑලි. සර්විස් එකක් නැතුව තමා දුවලා තියෙන්නේ මේක. බයිසිකල් වලට කරන්න එපා. එයා ෆිල්ටරේ පොඩ්ඩක් සුද්ධ කරගන්න. ඔය ගියාම ඉතින් කොහොමත් කම්ප්‍රෙසර් නෑ තමා. සීට් වෙන්නේ නෑනේ. දැන් වෑල් දෙක දාලා හයි කරන්න තියෙන්නේ. හයි කරද්දි වීඩියෝ එකක් දාන්නම්. ඕකේ.